පුතේ ඔය මේ පාඩම නලපාන ජාතකයේ කියන ඔයගලගේ මේ පාඩමින් ඔයගලන්ගෙන් බලාපොරොත්තු වෙන නිපුණතාවය තමයි ජීවන අත්දැකීම් පුළුල් කර ගැනීමට. ජීවන අත්දැකීම් පුළුල් කර ගැනීම සඳහා කියවීමේ පුරුදු අපි කොහොමද අර්ථවත්ව යොදාගන්නේ? කියවීම කියන එක අපේ ජීවන අත්දැකීමක් කරගන්න ඕන. කියවීමෙන් කියනවනේ නේද? මිනිහා සම්පූර්ණ වෙනවා කියලා. ඉතින් කියවීම තුලින් අපිට බොහෝ දේ ඉගෙන ගන්න පුළුවන්. අපේ භාෂාවේ තියෙන ලේඛන ව්‍යවහාරයන්, භාෂා රීති, ව්‍යාකරණ රීති මේ හැමදේම අපිට ඉගෙන ගන්න පුළුවන් කියවීම තුලින්. ඉතින් විවිධ ශෛලීන් රචිත පොතපත කියවීමට දරුවන් නැඹුරු කිරීම පුතේ මෙයින් ලබන තවත් නිපුණතාවයක් විදිහට දක්වන්න පුළුවන්. අපි යමු ඊළඟට මේ පාඩමෙන් අපි අරමුණු කරගන්න දේවල්. පුතාට පේනවද ස්ක්‍රීන් එක? පේනවද තරුෂි? ඔව් ටීචර්. හරි. විවිධ ශෛලීන් හඳුනාගෙන කියවයි. කියවීමේ විවිධ ශෛලීන් තියෙනවා. එතකොට මේ විවිධ ශෛලීන් වලට අපිට විවිධාකාර ශෛලි කියලා කිව්ව. විවිධාකාර වලට කියවන්න පුළුවන් අපිට. එතකොට මේ විවිධ ශෛලීන් මොනවද කියලා හඳුනාගෙන කියවීම, උචිත ශෛලියකට අනුගතව කියවීම, විවිධ ශෛලීන් වලට අනුව ලියවුණු පොතපත රස මතුවන විදිහට කියවීම. ඒ වගේම විවිධ ශෛලි වලට අනුව කියවීමෙන් රස ජනනය වන බව ප්‍රකාශ කිරීම. මෙන්න මේවා අරමුණු විදිහට අපිට කරන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මොනවද මේ විවිධ ශෛලි කිව්වේ කියලා. පුතේ බණ කතා ශෛලිය දැන් ජාතක කතා පොත් ලියවිලා තියෙන බණ කතා රීතියෙන් කියනවා. ඒ කිව්වේ ධර්ම දේශනා කරන ආකාරයට. ඒකට ජාතක කතා ශෛලිය කියලත් කියනවා. ජාතක කතා කියවන ආකාරයේ ශ්‍රව්‍ය ගෝචර රටාව කියන එක කනට මිහිරි විදිහට මම මේක කියලා පෙන්නන්නම්. කනට මිහිරි විදිහට අපි මේවා කියවනවට තමයි ශ්‍රව්‍ය ගෝචර ශෛලිය කිව්වේ. ඒ වගේම නාට්‍යානුසාරී ශෛලිය. නාට්‍යයක් විදිහට මේක අපිට කියවීම කරන්න පුළුවන්. නාට්‍යයක් කියවන ආකාරයට අපිට මේ කතාව කියවීම කරන්න පුළුවන්. එතකොට ඒව තමයි අපි මෙතන විවිධ ශෛලි කියලා හඳුනගන්නේ. අපි මුලින්ම බලමු පුතේ ජාතක කතා පොත කියන්නේ මොකක්ද කියලා. ජාතක කතා පොත රචනා වෙන්නේ කුරුණෑගල රාජධානි සමයේ. පාලි භාෂාවෙන් තමයි මේ පාලි භාෂාවෙන් රචනා වුණ ජාතකට්ට කතාව සිංහලයට නගනවා බුද්ධඝෝෂ හාමුදුරුවෝ. ඉතින් කුරුණෑගල රාජධානි සමයේ තමයි මේ සිංහලයට නගන්නේ. බුදුරජාණන් වහන්සේගේ පෙර ආත්ම භාවයන් ඇසුරින් නිර්මාණය වුණු කතා තමා ජාතක කතා පොතේ ඇතුළත් වෙන්නේ. අපි 550 ජාතක කතා පොත කියලා තමයි මෙය හඳුන්වන්නේ. නමුත් මෙහි 550ක් ජාතක කතා නැහැ. අර ආසන්න සංඛ්‍යාවට වටේලා තමයි පුතේ 547ක් විදිහට මේ 550ක් විදිහට දක්වලා තියෙනවා. ආසන්න 10 පූර්ණ සංඛ්‍යාවට වටේලාට පස්සේ 550 ජාතක කතා පොත අපි කියලා කියනවා. නමුත් මෙහි 547යි කතා තියෙන්නේ. ඉතින් එහෙම ආසන්න අගයකින් ජාතක කතා 547 550 කියන එකෙන් ඒ නම ලස්සනට කියවෙනවත් එක්කනේ. එතකොට 550 ජාතක කතා පොත කියලා ආසන්න අගයකින් දක්වලා තියෙනවා. මේ ජාතක කතා පොත් වහන්සේ කියලාත් අපි කියනවා. හරි. බලන්න ජාතක කතාවක ඊළඟට පුතේ ජාතක කතාවට අන්තර්ගත ප්‍රධාන ලක්ෂණ ගැන තමයි මම කතා කරන්න යන්නේ. ජාතක කතාවක අන්තර්ගත ප්‍රධාන කොටස් ගැන. හරිද? ජාතක කතාවක් අන්තර්ගත වන ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. ජාතක කතාවක ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. පළවෙනි එක තමයි වර්තමාන කතාව. දෙවෙනි එක අතීත කතාව. තුන සමෝදානය. එක වර්තමාන කතාව, දෙක අතීත කතාව, තුන සමෝදානයේ විදිහට ජාතක කතාවක් ප්‍රධාන කොටස් තුනකට බෙදෙනවා. එතකොට අපි බලමු ඊළඟට අපේ නලපාන ජාතක කතාව ගැන. නලපාන ජාතක කතාව පුතේ වර්තමාන කතාව මේ තියෙන්නේ බුදුරජාණන් වහන්සේගේ කාලයේ සිදු වුණු සිද්ධියක්. බුදුරජාණන් වහන්සේගේ කාලයේ සිදු වූ සිද්ධියක් නිසා බුදුන් වහන්සේ දක්වමින් අතීත කතාවට පිවිසෙනවා. ඉන්දි කටුවකට දමන කොපු ලබා ගැනීමට නලපාන කියන ගමේ වැටකේ වනයේට ගියපු භික්ෂුන් වහන්සේලාට දක්නට ලැබුණු බටදඬුවල පුරුක් නැහැ. ඉතින් එක සිදුරක් පමණක් වීම
ඒකට හේතුව එක සිදුරයි තියෙන්නේ අර බටයක් වගේ පුතේ අපි බීම බොන බට තියෙන්නේ අන්න ඒ වගේ. ඉතින් එක සිදුරක් විතරයි දක්නට තියෙන්නේ පුරුක් නැහැ. ඉතින් ඔය කතාව මුල් කරගෙන පුතේ වර්තමාන කතාව ඇසුරෙන් ජාතක කතාව නලපාන ජාතක කතාව අතීත කතාව බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට දේශනා කරනවා. අතීත කතාවේ තියෙන්නේ පුතේ අපේ මහ බෝසතාණන් වහන්සේ කිය බුදුරජාණන් වහන්සේ බෝධිසත්වාත්ම කාලයේ වෙනත් පෙර ආත්ම භාවයකදී වඳුරු රජෙක් වෙලා ඉපදිනවා. එතකොට 80000ක් වඳුරු රැළක දිය රකුසාගෙන් බේරාගෙන දිය බීමට මේ වඳුරු රාජයාට පුළුවන් වෙනවා. අන්නේ කතාව තුල මේ බෝසතාණන් වහන්සේ බෝසත් වඳුරු රාජයා ප්‍රාතිහාර්ය ප්‍රේම ප්‍රඥාවන්ත බව එතුමා තුල තිබ්බ උපායශීලීත්වයේ වඳුරු රජා තුල තිබ්බ ඒ වගේම නිවැරදි නායකත්වය අන්න ඒවා තුලින් අතීත කතාව ගොඩ නැංවෙනවා. අතීත කතාවේ ඔස්සේ අපේ විස්තර කිරීමක් මෙතනදී කරනවා. පුතාට මං කතාව දාලත් පෙන්නන්නම්. හරිද? හරිද තරුෂි? දැන් අපි කියවනේ පුතේ ජාතක කතාවක අන්තර්ගත ලක්ෂණ කීපයක් තියෙනවා කියලා. ඒ තමයි වර්තමාන කතාව, අතීත කතාව, ඒ වගේම සමෝදානය. සමෝදානය කියලා කිව්වේ පුතේ අතීත වර්තමාන කතාවේ මෙන්න මේ නමින් හිටිය කෙනා තමයි අතීත කතාවේ මේ නමින් ඉන්නේ. ඔය විදිහට බුදුරජාණන් වහන්සේ තමන්ගේ ධර්ම දේශනාව අවසානයේ වර්තමාන කතාවේ සහ අතීත කතාවේ චරිත ගලපනවා. ඉතින් මේ නලපාන ජාතක කතාව තුළ මෙන්න මෙහෙම කියන අවසානයේ මහණෙනි මේ බටදඬු සිදුරු වීම මාගේම පුරාතන අදිෂ්ඨානයක් කියලා මේ බුදුරජාණන් වහන්සේ අර වඳුරු නායකයා උන්වහන්සේ කියලා මුලින්ම දක්වනවා. එතකොට පූර්වාපර සංදි ගලපලා මේ නලපාන ජාතකයේ නිමවනවා. එතකොට සමෝදානයේ කිව්වේ පුතේ වර්තමාන කතාවේ සහ අතීත කතාවේ චරිත ගලපලා දැක්වීම තමයි අපි සමෝදානය කියලා හඳුන්වන්නේ. අපි නලපාන ජාතකයේ චුට්ටක් කියවමු. පුතාට ස්ක්‍රීන් එක පේනව නේද තරුෂි? පේනවද පුතේ? ඔව් ටීචර්. හරි කියවන්න බලන්න. තවද නලපාන ජාතකය. තවද එක් සමයෙහි දෙවි බමුණු මුදුනෙහි කෙළනා පාපියුම් අති ලෝකස්වාමී සර්වඥයන් වහන්සේ කොසල් දනව්වෙහි සැරිසරා ඇවිදිනාසේක් නලපාන නම් ගමට පැමිණ නලපාන පොකුණ සමීපයේ වූ වැටකේ වනයෙහි වසනසේක් බට දඬු අරබයා මේ ජාතකයේ වදාළසේක. ඔව්. තවද එක් සමයකි කිව්වේ එක කාලයක. ওই තැන්වල අවශ්‍ය තැන් ලියා ගන්න. සමයක කිව්වේ කාලය. හරිද? තවද එක් සමයක එක කාලයක දෙව් බමුණු මුදුනේහි. ඒ කියන්නේ දෙවියන් වගේම බ්‍රහ්ම ලෝකය කියලා තියෙනවා පුතේ. දෙවියන් වගේම මේ බ්‍රහ්මයන් මේ සියල්ලටම ජේෂ්ඨ වුණ ඒ සියලු දෙනාටම නායකයා වුණ අපේ බුදුරජාණන් වහන්සේ මුදුනේහි කෙළනා පාපියුම් ඇති. ඒ කියන්නේ මේ හැමෝම ඉදිරියේ ප්‍රථමය කියන හැමෝම ඉදිරියේ තමන්ගේ ඒ තමන්ගේ තියෙන ශ්‍රේෂ්ඨත්වය උතුම් බව කියාපාපු අපේ බුදුරජාණන් වහන්සේ කොසල් දනව්වෙහි ඒ කියන්නේ කොසල් රාජ්‍යයේ පුතේ සැරිසරනවා පිඬුසිඟා වඩිමින් උන්වහන්සේ ජීවත් වුණේ. එතකොට සැරිසරන අවිදිනාසේ නලපාන කියන ගමට පැමිණෙනවා. නලපාන පොකුණ සමීපයේ වුණ වැටකේ වනයේ වාසය කරපු බුදුරජාණන් වහන්සේ ඇතුළු භික්ෂුන් වහන්සේලාට ওই වෙලාවේ අර අපි ඉස්සෙල්ල කිව්වනේ නේද? ඔය මොහොතේ අර ඉදිකටු කොපු වලට හොයන්න ගිය ඒ බටදඬු අරගන්න ගියාම මේ බටදඬු වල එක සිදුරයි තියෙන්නේ. පුරුක් නැහැ කියලා දැනගත්තා. ඉතින් මේ බටදඬු අරඹයා තමා මේ ජාතක කතාව මේ ජාතකය බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. හරි. කියවන්න බලන්න තර්ෂි මේ ටිකත්. එසමයෙහි භික්ෂූන් වහන්සේ නලපාන නම් පොකුණෙන් පැන් සඳහා ඉන්දිකටු කුලා නිසා සාමණේරයන් වහන්සේ ලවා බට
දඬු කප්පවා ගෙන්වාගෙන ඒ සියලු බට දඬු ගැට නැතිව ඒක ඡිද්‍රව දිගටම සිදුරු ඒකත් නියාව දැක ඡත්‍රව නේද? ඕ ඔව් හා කියන්න. හා. දිගටම සිදුරු නියාව දැක බුදුන් කරා ගොස් ස්වාමිනි අපි ඉදිකටු කුලා නිසා බට දඬු ගෙන්වූම්හ. ඒ බට දඬු මුල පටන් අග දක්වා දිගටම සිදුරුය. මේ කිමක්දැයි විශාලෝය. සර්වඥයන් වහන්සේ එබත් අසා මහණෙනි මේ මාගේ පුරාතනයෙහි අධිෂ්ඨානයකැයි වදාරා ඉකුත්වත් දක්වා වදාළසේක. ඔව්. ඒ සමයේ ඒ කාලේ භික්ෂුන් වහන්සේ නලපාන කියන පොකුණේ භික්ෂුන් වහන්සේ නලපාන කියන පොකුණෙන් පැන් සනසාගෙන පැන් වතුර අරගෙන පුතේ ඉන්දිකටු කුලා නිසා ඉන්දිකටු කුලා නිසා කිව්වේ ඉන්දිකටු වලට අර කොපු අරගන්න අර සම්ණේරයන් වහන්සේලාට ඒ කියන්නේ පොඩි භික්ෂුන් වහන්සේලාට කියනවා පුතේ පුංචි භික්ෂුන් වහන්සේලාට බටදඩු කපාගෙන ඉන්න කියලා. ඒ නලපාන කියන පොකුණ සමීපයේ තියෙන බටගස්. මේ බටගස් වල තියෙන බටදඩු අරගෙන එන්න කියනවා ඉන්දිකටු කොපු නිම කරව ගන්න. ඉතින් ඒ හැම බටදණ්ඩකම ගැට නැහැ කියලා එකම විදිහට ඒකත් චිත්‍රව එක දිගටම සිදුරක් විතරයි තියෙන්නේ. අර බටේක වගේ අපි බීම බොන බටේක වගේ එහෙම තියෙනවා කියලා දැකලා බුදුරජාණන් වහන්සේ කරා ගිහිල්ලා කියනවා ස්වාමීනි අපි ඉන්දිකටු කුලා නිසා බටදඬු ගෙන්නූම්හ. ඒ බටදඬු මුල පටන් අග දක්වා දිගටම සිදුරුය. මේ කිමෙක්දැයි විචාරනවා. මොකක් නිසාද මෙහෙම වෙලා තියෙන්නේ කියලා අහනවා. එතකොට සර්වඥයන් වහන්සේ බස්සසා ඒ කිව්වේ බුදුරජාණන් වහන්සේ ඒ කිව්ව දේ අහලා මහණෙනි මේ මාගේ පුරාතනී අදිෂ්ඨානයක්. මේ මාගේ ඈත අතීතයේ වෙනත් ආත්ම භාවයක මම කරපු ප්‍රාර්ථනාවක් නිසා තමයි මේ දේ සිදු වුනේ කියලා බුදුරජාණන් වහන්සේ ඒ පුරාණ පෙර අත්භවයේ තිබ්බ ඒ කතාව දේශනා කරනවා. අපි බලමු ඒ කතාව කොයි වගේද කියලා. කියන්න බලන්න. කියවන්න තරුෂි. යට යට ගිය දවස එවන ලැහැබ වල් වූයේය. එපකුණෙහි එක් දිය රකුසෙක් පොකුණට බට මිනිසුන් කන්නේය. එසමයෙහි බෝධිසත්වයෝ තිත්මුවෙකු සා මහතැති වඳුරු රජව 80,000ක් පමණ වඳුරන් විසින් පිරිවරන ලද්ව වඳුරු මුල පරිහරණය කෙරෙමින් ඒ වනයෙහි වසන්නාහුය. ඒ මහා බෝසතාණෝ වානර සමූහයාට අවවාද දෙන්නෙහු දරුවැනි. මේ වනයෙහි විෂ වෘක්ෂයෝත් අමනුෂ්‍යාදි ගෘහිත පුෂ්කරණීහුත් වෙති. එසේ හේන් තොපි හැම නොකෑවීරු පලාපලයෙක් කතොක් වේවයි නුපු විරු පෑනක් බොතොත් වේවායි මා විශාරාම කව බොවයි විධාන කළෝය. ඒ වානරයෝ ඔව්. යටගිය දවස ඒ කිව්වේ අතීතයේ එක කාලෙක ඒ වනලැහැබේ වල්ලුවා. ඒ කිව්වේ පුතේ ඒ වනලැහැබ කැලෑවට තවත් කැලෑවට ගියා. ඒ පොකුණේ එතන ඒ පොකුණක්නේ දැන් තියෙන්නේ. පොකුණ සමීපයේ එක දිය රකුසෙක් පොකුණට බහින මිනිස්සුන්ව කනවා. ඒ කාලේ බෝධිසත්වයන් වහන්සේ පුතේ තිත්මුවෙකු සා මහතැති වඳුරු රජව තිත්මුවෙක් සා කියලා කිව්වේ තිත්මුවෙක් වගේ මහත වඳුරු රාජෙක් වෙලා ඉපදිලා හිටිය 80000ක් පමණ වඳුරන් පිරිවරාගෙන 80000ක් විතර වඳුරු කණ්ඩායමක නායකයා. එතකොට මේ වඳුරු මුල, ඒ කිව්වේ මේ වඳුරු රංචුව පරිහරණය කෙරෙමින් ඒ වනයේ වාසය කරනවා. ඒ වඳුරු රංචුවට නායකත්වය දෙමින් උන්වහන්සේ අර වඳුරු රජා මේ වනයේ වාසය කරනවා. ඒ මහ බෝසතාණෝ වානර සමූහයාට අවවාද දෙනවා දරුවනි මේ වනයේ විෂ වෘක්ෂයෝ විස ගස් තියනවා දරුවනි මේ අර අනිත් වඳුරන්ට කියන්නේ මේ වඳුරු රජා විස ගස් තියනවා. ඒ වගේම අමනුෂ්‍යාදිග්‍රහිත පුෂ්කරණීහුත් වෙති. ඒ මොකද්ද කිව්වේ? අමනුෂ්‍යයන් වාසය කරන පුතේ අමනුෂ්‍යයන් කියලා කිව්වේ කවුද පුතේ? අපිට ඇහැට පෙනෙන්නේ නැති නේද? ඈ
කවුද අමනුෂ්‍යයන් කියලා කියන්නේ පුතේ? එහෙම පේන්නේ නැති සත්වයොත් ඉන්නවනේ නේද? අමනුෂ්‍යාදී ගෘහිත කිව්වේ අමනුෂ්‍යයන් අරක්ගත්. අ, අමනුෂ්‍යයන් අරක්ගත් මොකක්ද ඔය තියෙනවා කියන්නේ පුතේ? බලන්න. හ්ම්? මොකක්ද තියෙනවා කියන්නේ? අමනුෂ්‍යයන් අරක්ගත් පුෂ්කරණීයහුත් වෙත්. ඒ කියු පුතේ මේ ඒත් ගස් තියෙනවා මනුෂ්‍යයන් අරක්ගත්. හරිද? ඒ වගේම තොප මෙතන මල් කියන අදහස. හරිද? අමනුෂ්‍යාදි ගෘහිත අමනුෂ්‍යයන් අරක්ගත් මල් තියෙනවා. ඒ වගේම ගස්වැල් තියෙනවා. වෘක්ෂයෝ තියෙනවා. විෂ වෘක්ෂයෝ ඉන්නවා. මල් වර්ග තියෙනවා. මල් ගස් වර්ග තියෙනවා මනුෂ්‍යයන් අරක්ගත්. ඒ වගේම ඔබ හැමදෙනාම නොකන්න හොඳ නැති පලාපලයක් කතොත් වේවයි. ඒ කියන්නේ කාගෙන්වත් මගෙන් අහන්න නැතුව මේ අවට තියෙන පළතුරක්වත් කන්න එපා ගෙඩියක්වත්. ඒ ඒ වගේම නුපුව විරූ පැන මම එපා කියපු කවදක්වත් බීලා නැති වතුර ටිකක් වතුර බොන තැනකින්වත් වතුර බොන්න එපා කියලා මගෙන් අහලා මා විචාරාම කබබෝ මගෙන් අහලම කන්න බොන්න කියලා විධාන කරනවා. ඉතින් මේ වානරයෝත් පුතේ අපි බලමු එතන ඉඳලා බොතී සිතන්නෙහි දැයි බෝධිසත්වයෝ කියා. ඔහොම ඉන්න චුට්ටක්. පුතාට ස්ක්‍රීන් එක පේන්නේ නැතුව ගියා නේද? චුට්ටක් ඉන්න. කරේ ජාතක දේශනා කර. දැන් පේනවද බලන්න තරුෂි? පේනවද? ඔව් ටීචර්. හරි. බොතී සිතන්නෙහි දැයි. ඒ කියන්නේ මගෙන් අහන්න නැතුව වතුර ටිකක්වත් බොන්න හිතන්න එපා. බෝධිසත්වයෝ අන්න එහෙම කියනවා. ඉතින් අපි හැම 80000ක් පමණ වඳුරෝ පොකුණට නොබැසම එකී එකී බටදණ්ඩක්ගෙන අන්න බටදඬු අරගෙන පොකුණට බහින්න නැතුව ඇඹුල් දණ්ඩෙන් පැන් බොන්න ඕන් මේ නෙළුම් දණ්ඩකින් පුතේ අර පැවතුර බොනවා වගේ හරියට ඇඹුල කියලා කිව්වේ මෙතන නෙළුම් නෙමෙයි මේ අර ඇඹුල පිජු කියලා කියනවා ඕලු. හරිද? ඕලු දණ්ඩකින් පැන් බොනවා වගේ තාගේ පොකුණෙන් පැන් බොම්හ. ඔබේ පොකුණෙන් අපි පැන් බොනවා කියලා දැන් මේ වෙලාවේ පුතේ අර මෙතනදී අර දිය රකුසා ඉන්නවනේ ජලයේ. එතකොට දිය රකුස වතුර බොන්න දෙන්නේ නැහැ. ඉතින් මේ වෙලාවේ අර බෝසතාණන් බෝසත් වඳුරු රාජයා අදිෂ්ඨාන කරනවා පැන් බොන් ඒ පොකුණට බැහැලා පැන් බොන්න නැතුව අර ඇඹුළු දඬු අරගෙන ඕලු දණ්ඩෙන් පැන් බොනෝ වගේ අර බට දඬු වල සිදුරු නැති වේවා කියලා ප්‍රාර්ථනා කරලා සත්‍යක්‍රියා කළා ඒ බට දඬු වලින් පැන් බොනවා ඒ පොකුණ අවට සමීපයේ තිබ්බ තේරුණාද තරුෂි පුතේ තේරුණාද? ඔව් ටීචර්. ඔව්. චුට්ටක් ඉන්න. අපි අච්චු පොතට යන් ඉතින්. පේනවද පුතේ අච්චු පොත? ඔව් ටීචර්. හරි. ඔන්න දැන් අපි අච්චු පොතේ කියවලා දෙන්නම්. ඔන්න යට ගිය දවසේ එවන ලැහැබ වල්ලූයේ. ඒ කියන්නේ මේ වනාන්තරය තවත් කැලෑවට ගියා. ඒ පොකුණේ එක දිය රකුසෙක් පොකුණට බට මිනිසු කනවලු. ඒ වෙලාවේ බෝධිසත්වයේ තුත්මුවෙක් සා මහත් ඇති වඳුරු රජ කෙනෙක්ව ඉපදිලා 80000ක් වමන වඳුරන්ගේ පිරිවරාගෙන අර වඳුරු රාජයා ඉන්නවා. එතකොට මේ වෙලාවේ කියනවා දැන් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ ටික මම විස්තර කළා වතුර මගෙන් අහන්න නැතුව පැන් ටිකක්වත් බොන්න එපා තැනකින් කියලා. මොනවාක්වත් කන්න එපා ගහකින් ගෙඩියක්වත් කියලා. ඉතින් එක් පොකුණක් දැකලා පැන් නොබීම බෝධිසත්වයන් එනකම් බලාගෙන ඉන්නවා අර පොඩි වඳුරෝ ටික. අනිත් කණ්ඩායමේ ඉන්නේ වඳුරෝ. ඉතින් ওই වෙලාවේ පුතේ බෝධිසත්වයෝ ඇවිල්ලා කියනවා කිමෙක්ද දරුවනි පැන් නොබෝදැයි. කිව්ය. ඇයි දරුවනි ඔයාලා පැන් බිව්වේ නැද්ද කියලා අහනවා අර අනෙක් වඳුරන්ගෙන්. පේනවද ටීචර් කතා කරන තැන? හර්ෂි.
ටීචර් highlight කරපු තැන හරිද? ඉතින් වානරයෝ කියනවා පුතේ වානරයෝ කියනවා නුඹ වහන්සේ එන තෙක් බලාවුනුම්හ. ඔබ වහන්සේ එනකන් තමයි අපි බලාවුන්නේ. බෝධිසත්වයෝ කියනවා දරුවනි තොප කළ දේ යහපත. ඔබ කරපු දේ නම් ගොඩක් හොඳයි කියලා පොකුණ සිසාරා පොකුණ වටේට ඇවිදිනවා. ඇවිදිලා පියවර පරීක්ෂා කරන්නා වූ දියට බට පියවරම දැක. දියට බැස්ස පියවර විතරයි දකින්නේ. දියෙන් ගොඩ ආපු පියවර දකින්නේ නැහැ. එහෙම දැකලා නැතුව ඉඳලා පුතේ හිතනවා ඒකාන්තයෙන් මේ අමනුෂ්‍ය පරිග්‍රහිත අමනුෂ්‍යෙක් කරක් ගත්ත පොකුණක් වෙන්න ඇති කියලා පැන් ඔබී ඉන්නවා පැන් බොන්න එපා කියලා කියනවා යාගේ අනෙක් කණ්ඩායමේ වඳුරන්ට. ඉතින් තොප විසින් කළ දෑ ඔබ මං එනකම්ම වතුර බොන්න නැතුව හිටියා. ඒ කළ දේ තමයි යහපත්. ඒ කළ දේ ගොඩක් හොඳයි. මේ පොකුණ අමනුෂ්‍ය අධිග්‍රහිත පොකුණකයි. කිව්වේ අමනුෂ්‍යයන් ඉන්න පොකුණක් මේ තියෙන්නේ කියලා කියනවා මේ වඳුරු රාජයා. මොකද හොඳට නුවණැති කෙනෙක් මේ වඳුරු රාජයා. අපි බලමු මෙන්න මේ මෙතන ඉඳලා කියවන්න උදක රාක්ෂයාද කියන තැන ඉඳලා තරුෂි කියවන්න. කියවන්න පුතේ. උදක රාක්ෂසයාද ඒ වඳුරන් දියට නොබස්නාවුන් දැක නිල් වූ බඩ හා ධවල වූ මුඛ ඇතිව රත් වූ පතුල් තල ඇතිව භයංකර වේශයෙන් දිය දෙබෑ කොට නික්ම කුමක් නිසා වුණුද? පොකුණට බැස පැන් බොවයි කීය. එකල මහ බෝසතාණෝ ඕහට කියන්නෝ මේ පොකුණෙහි උපන් උදක රාක්ෂසයා නම් තෝදැයි විශාලෝය. එසේය මමය. කී කල්හි පොකුණට බටුවන් කන්ට ලැබෙන්නේදැයි කිවූය. එසේය ලබමි. මම මීට බට යටත් පිරිසෙන් පක්ෂීන් පටන් කිසි කෙනෙකු නොහරිමි. තොප හැම දෙනාත් කන්නෙම් වේදයි දිය රකුසු කීය. එබස් ඇත්සූ බෝධිසත්වයෝ අපි තොප විසින් අප හැම දෙනා කෑ නොදැම්හයි කීවූය. එසේ කළ පැනුත් බොන්නේ උදැයි දිය රකුසු කීය. එසේය පැනුත් බොම්හ. තොප වසඟයටත් නොපැමිණේම්හයි කීවූය. එසේ කල එතන ඉඳලා කියවන්න. කලෝය කියන තැනට වෙනකම්. එසේ කළ කෙසේ පැන් බොවුදැයි උදක රාක්ෂසයා කී කල්හි කිමෙද්ද? තෝ බැස පැන් බොති සිතන්නේදැයි බෝධිසත්වයෝ කියා අපි හැම 80,000ක් පමණ වඳුරෝ පොකුණට නොබැසම එකී බට දණ්ඩයක් ගෙන ඇඹුල් දණ්ඩෙන් පැන් බොන්නවුත් මෙන් තාගේ පොකුණෙත් පැන් බොම්හ. එසේ කල්හි තොපි අප හැම දෙනා කන්ට අසමත් වන්නේහි වේදැයි කීවූය. මෙසේ කියා මහ බෝසතාණෝ එක් බට දණ්ඩක් ගෙන්වා හැරගෙන පාරමී ධර්මයන් ආවර්ජනා කරමින් තත්ත්වය ක්‍රියා කොට මුඛයෙන් පිබහූහ. බට දණ්ඩ ඇතුළෙන් කිසිම ගැටයක් නැතිව මුල සිට අග දක්වා හැම තැන සිදුරු විය. මෙම ක්‍රමයෙන් අනිකුත් බට දඬු ගෙන්වා පිබදුන්නේය. තවද මෙසේ කල්හි පිඹ නිම වන්නට නොපිළිවන්නයි කියා බෝධිසත්වයෝ මේ පොකුණ වටකොට හටගත් සියලු බට දඬු ඒකශ්වද වේවය කියා අධිෂ්ඨාන කළෝය. ඔව්. බලන්න අපි එතන ඉඳලා කියවමු බලන්න පුතේ. ඔව්. උදක රාක්ෂයා කිව්වේ කවුද? තරුෂි? අර පොකුණේ ඉන්න රාක්ෂයා. හරිද? වතුර ඉන්න දාසයා. ඒ වඳුරන් දියට නොබසන්නා වුන්. ඒ කිව්වේ ඒ වඳුරු ටික ජලයට බහින්නේ නෑ කියලා දැනගෙන නිල් වූ බඩ හා නිල් පාට බඩක්ලු තියෙන්නේ. ධවල වූ මුඛ ඇතිව සුදු පාට කටක් තියෙන. හරිද? රත් වූ අතුල් තල. ඒ වගේම පුතේ මොකද්ද මේ රත් වූ අතුල් තල කිව්වේ? හ්ම්? ආ දැන් එයාගේ කොයි වගේ ඇද්ද කට එහෙම බඩ ඒවා ගොඩාක් මහතට නේද? ඈ
තියෙනවා කියන එක තමයි එතන කිව්වේ. හරිද? රතු පාට අත්ලවල්. හරිද? ඔයාට ස්ක්‍රීන් එක පේනවද බලන්න පුතේ ටීචර්ගේ? පේනවද? පේනවද? පේනවනේ තරුෂි. ටීචර් හයිලයිට් කරලා තැන් පේනවද? ඔව් ටීචර්. හරි. අ, රතු අතුල්තල. රතු පාට අත්වල අර අල්ලවල් ඒ වගේම කකුල් වල තියෙන පතුල් ඇතිව රතු පාටයි භයංකර වේශයෙන් මහ භයානක විදිහට වතුර දෙබෑ කරගෙන පුතේ කෑ ගහගෙන කුමක් නිසා වුණුද පොකුණට බැස පැන් බොවයි කීවා. හරිද? ඇයි ඔබලා ඔහොම පැන් බොන්නේ? පොකුණට බහැලා පැන් බොන්න කියනවා. ඒ වෙලාවේ පුතේ අර මහා බෝසතාණෝ අ, අර රාක්ෂයාට කියනවා මෙන්න මේ විදිහට මේ පොකුණේ උපන් උදක රාක්ෂයා නම් තෝදැයි ਵਿਚාරනවා. ඔබද මේ පොකුණේ ඉපදුණු උදක රාක්ෂයා. එතකොට මහා බෝසතාණන් වඳුරු රජාට කියනවා මහා බෝසතාණන් වුණ වඳුරු රජාට අර රාසයා කියනවා එසේය මමය කී කල්හි පොකුණට බටවුන් කන්ට ලැබෙන්නේ දැයි කිව්විය. පොකුණට බැස්සොත් කනවා කිව්වා. ඒ කියන්නේ පොකුණට බටුවන් පොකුණට බහින අයව කණ්ඩ ලැබෙනවද කියලා අහනවා. එතකොට අහන්නේ අපේ බෝසත් රජතුමා වඳුරු රජතුමා. ඒ වෙලාවේ කියනවා එසේය ලබමි මම මීට බට අයත් පිරිසෙන් පක්ෂීන් පටන් කිසි කෙනෙකුත් නොහරමි. බට කිවි පුතේ බහින. හරිද? මේ පොකුණට බහින කිසිම කෙනෙක් පක්ෂියෙක්වත් අතාරින්නේ නැහැලු. තොප හැමදෙනාත් කන්නෙම් වේදයි දිය රකුසු කී ඔබ හැමදෙනාවමත් මං කනවා කිව්වා. ඒ පස් ඇසූ බෝධිසත්වය අපි තොප විසින් අප හැමදෙනා කෑ නොදෙම්හ. අපි කාවවත් ඔබට කන්න දෙන්නේ නැහැ. එසේ කල පැනුත් බොනවා. හැබැයි අපි ඔබේ පොකුණෙන් පැනුත් බොනවා කියලා කියනවා. පැනුත් මෙහෙම කියනවා. එසේ කල පැනුත් බොන්නේ උදේ දී රකුසු කීය. ඔව්. එතකොට කොහොමද ඔබ පැන් බොන්නේ? එහෙම අහනවා. ඒ වෙලාවේ පැනුත් බොම්හ කියලා අපේ බෝධිසතාණන් වහන්සේ කියනවා. තොප වසඟයට නොපෙමිනෙම්හ. අපි ඔබ ගාවට ඔබට අපිව අල්ල ගන්න පුළුවන් තැනකට අපි එන්නේ නැහැ. ඒත් අපි පැන් බොනවා මේ පොකුණේ. ඒ වෙලාවේ එසේ කල කෙසේ පැන් බොවුදැයි උදක රාක්ෂයා කී කල්හි කොහොමද පැන් බොන්නේ කියලා අහන උදක රාක්ෂයා. එතකොට කිමෙක්ද? තෝ බැස පැන් බොතී සිතන්නේද? බෝධිසත්වයෝ කියා. ඔබ හිතනවද අපි බේකට බහැලා පැන් බොයි කියලා? අපි හැම 80000ක් පමණ වඳුරෝ පොකුණට නොබහින්නේ නැතුව එකී බට දණ්ඩක් අරගෙන ඇඹුල දණ්ඩෙන් පැන් බොන්න උන්මෙන්. පුතේ මෙතන ඇඹුල් දණ්ඩ කිව්වහම තවත් අදහසක් ගෙනවන මේ අර මහනෙල් සුදු මහනෙල් මල් කියලා. හරිද? සුදු මහනෙල් මල් කියන අර්ථය තමයි මෙතන අපිට වැඩියෙන් ගන්න වෙන්නේ. ඇඹුල් දණ්ඩෙන්කම සුදු මහනෙල් අර මලක දණ්ඩ තියෙන්නේ දැකලා තියෙනව නේද මානෙල් මල් වල දණ්ඩ? මේ ඇඹුල් දණ්ඩෙන් පැන් බොන්නම වගේ මහනෙල් මල් වල ඒ දණ්ඩෙන් පැන් බොනවා වගේ තාගේ පොකුණෙන් පැන් බොම්හ. ඔබේ පොකුණෙන් අපි පැන් බොනවා එහෙම කියලා පුතේ තොපි හැමදෙනා කන්ට අසමත් වන්නේ වේදයි කිව්විය. ඔබ හැමදෙනාවම මට කණ්ඩ බැරි වෙන්නේ නැහැ. මට කන්න පුළුවන් කියලා කියනවා රාක්ෂයා එතකොට. මෙසේ කියා මහ බෝසතාණෝ එක් බටයක් දණ්ඩක් ගෙන්වා හැරගෙන පාරමී ධර්මයන් පුතේ ප්‍රාර්ථනා කරනවා. සිතනවා සත්‍යක්‍රියා කරනවා මේ බට දණ්ඩේ මේ තියෙන ඔක්කොම ඒ සිදුරු නැති වෙලා යන්න කියලා. ඒ කියන්නේ මේ බට දණ්ඩ සම්පූර්ණ සිදුරු නැති වෙච්ච බට දණ්ඩක් බවට පත් වෙන්න කියලා. කටින් පිබෙනවා. මේ බට දණ්ඩ ඇතුලෙන් කිසිම ගැටයක් නැතිව ගැට ටික ඔක්කොම නැති වෙන්න කියලා කටින් පිබෙන්නේ. කිසිම ගැටයක් නැතුව මුල සිට අග දක්වා හැම තැනම සිදුරු වුණා. ඉතින් මේ ක්‍රමයෙන් අනිත් බට දඬු ගෙන්නවා පිඹ දුන්නා. තවද මෙසේ කලි පිඹනිමවන්ට නොපිළිවන්නයි කියා බෝධිසත්වයෝ මේ පොකුණ වටකොට මේ විදිහට පිඹලනම් මේ බටදඬු වල මේ විදිහට මට ගැට අරින්න බෑ කියලා උන්වහන්සේ මොකද කළේ සත්‍යක්‍රියා කළා මේ පොකුණ වටේටම තියෙන මේ බටගස්වල බටදඬු වල කිසිම ගැටයක් නැතුව එකම බටයක් වගේ එන විදිහට ඒකච්ඡත්‍රව එක දිගට සිදුරක් වෙන විදිහට වෙන්න ඕන කියලා අදිෂ්ඨාන කළා. පැහැදිලිද ටීචර් කියලා දුන්න දේ? තේරුණාද? තරුෂි අපිව කට්වේ ජොයින් වෙන්න. හරිද පුතේ?